හරි මං ඔයාලට කිව්වා මේ මොරටුවේ අපේ ඒ කියන්නේ මේ ෆුල් ස්ටැක් ඩෙවලොපර් කෝස් එක කරන්න එක සුපිරි කියලා. නමුත් ඒකේ දෙවෙනි කොටසේ යම්කිසි ගැටලුවක් තියෙනවා වෙබ් ඩෙවලොපර් ඒ කියන්නේ බේසික් එකේ නෙමෙයි බේසික් කෝස් එක ඉවර කරලා දෙවෙනි කොටසට එනකොට මේ Angular එකේ මේ NPM කියන එක ඉන්ස්ටෝල් කරනකොට පොඩි ඉෂුව එකක් තියෙනවා. එතකොට ඇත්තටම මේ නෝඩ් මේකේ version එක ගත්තන් පස්සේ වැටෙනවා. නමුත් මෙතන NPM version එක ගත්තන් පස්සේ NPM එක අවශ්‍ය Angular එකේ කොම්පොනන්ට් එකක් තියෙනවා. ඒකේ ප්‍රොඩක්ට් කම්පොනන්ට් එක ප්‍රොඩක්ට් කම්පොනන්ට් එක දාගත්තේ නැත්නම් එහෙම ඔයාලට මුලින් ඉඳන් අග වෙනකම්ම කෝස් එකේ ඒ කියන්නේ Angular ඒ කියන්නේ කෝස් එකේ සෙකන්ඩ් පාර්ට් එක 150න් උඩට ප්‍රොඩක්ට් කොම්පොනන්ට් එක ඇතුලේ තමයි මේ හැම එකම යන්නේ. එතකොට NPM version එක අප්ඩේට් වෙලා ඒකේ යම්කිසි බග් එකක් තියෙනවා. ඒ බග් එක නිසා ඔයාලට කෝස් එකේ මුලින් ඉඳන් අගටම අර හරි ප්‍රැක්ටිකල් එක්සැම්පල්ස් කරන්න වෙන එකක් නෑ. ඒක නිසා මම ඒකට යම්කිසි ෆික්ස් එකක් තමයි මේකට අරන් එන්න හදන්නේ. මේවා බලන්න දැන් මේකේ npm version එක ගත්තන් පස්සේ npm version එක ගත්තන් පස්සේ ඔයාලට පේනවා ඇති error එකක් එනවා global are deprecated කියලා. හරිද? location -- global එක insert කරන්න කියලා. දැන් මේ හේතුවම අනිත් පැත්තට ගියන් පස්සේ අපේ දැන් මේ තියෙන මගේ VS Code editor එක. එතකොට මේ දැන් මේකෙම තව කොටසක් එනවා product component කියලා කෑල්ලක්. ඒතකොට මේ product component කියන කෑල්ල අවශ්‍යයි අපිට course එක ඉවර කරගන්න practical example ටික test කරගන්න. එතකොට ඒක නැතුව ඔයාලට මේ මොරටුවේ course එක ඉවර කරන්න බෑ. හැබැයි course එක කරන කට්ටිය note වෙලා නැහැ. NPM version එක update වෙලා නිසා දැන් course එක එහෙම වුණොත් obsolete වෙනවා. මේ error එක හදාගත්තේ නැත්නම් අලුතින් කරන කට්ටියට කරන්න බැරි වෙනවා. ඉතින් ඒකට fix එකක් තමයි මම දෙන්න බලාපොරොත්තු වෙන්නේ. බලන්න ඔයාලට සමහර විට කරොත් හරියයි. මේකේ දැන් product component එක add කරගන්න බෑ. මේ ඒ කියන්නේ මම හිතනවා මොරටුවෙත් මේ වීඩියෝ එක දැක්කොත් එහෙම එයාලා පොඩ්ඩක් චෙක් කරලා මේ කෝස් එකට පොඩි මේ ඇඩිෂනල් වීඩියෝ එකක් හරි මොකක් හරි දායි කියලා නැත්නම් අලුතින් එන ස්ටුඩන්ට් කෙනෙක් කර වෙනවා මේක උනෙන් පස්සේ. ඒක ප්‍රොඩක්ට් කම්පොනන්ට් එකක් ඇඩ් කරගන්න බෑ. මොකද අර ඉෂුව එක නිසා මේ නිතරම අර ඒ කියන්නේ ග්ලෝබල් ඩිප්ලිකේටඩ් කියන එක එනවා. නෝමල් අර කෝස් එකේ කරගෙන යනවා වගේ පහසුවෙන් ඒක කරගන්න බෑ. ඒකට සොලියුෂන් එකක් තමයි කියන්න හදන්නේ. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ කෝඩ් එක යූස් කරලා මේ npm එකේ latest version එක දාගන්න. එතකොට මෙන්න මේ ආකාරයට npm එකේ latest version එක complete වෙයි. හරි දැන් npm එකේ latest version එක ආවනේ. අපි බලමු දැන් අපේ ඉර එක හරි ගිහින්ද කියලා. එතකොට npm version එක ඒත් හරි ගිහිල්ලා නැහැ. එතකොට එහෙනම් latest version එක install කරගත්තත් මේ වැඩේ හරියන්නේ නැහැ. එහෙමනම් අපිට සිද්ධ වෙනවා මේකේ ආපස්සට කියපු පරණ version එකක් දාන්න. අපි එහෙම කරලා බලමු. දැන් ඇත්තටම මම හදන්නේ මේ npm version එක downgrade කරන. දැන්ට වඩා පේන දිනදී අපේ තියෙන 8.1.5 කියලා. දැන් මම මේක බැලුවේ npm version එක downgrade කරගන්න මේ මොරටුවේ course එක හදපු කාලේ තියෙන version එක. ඒතර ඒක දාගත්තා නම් අපිට course එක හරියට quality එකට ඒගොල්ලෝ කියන විදිහට follow කරගන්න පුළුවන්ද කියලා. ඉතින් මේවා ඉතින් ඇත්තටම මේගොල්ලෝ පොඩක් බලන්න ඕන. අපි බලමු downgrade කරලා downgrade කරාම මොකද වෙන්නේ කියන එක. ටික යම් කිසි time එකක් යනවා. අපි බලමු මොකද වෙන්නේ කියලා. හරි දැන් අපි බලමු npm version එක npm version එක හරි ගිහින්ද කියලා. ඒත් නෑ global local කතන්දරේ ඒත් වෙනවා. එහෙනම් අපිට සිද්ධ වෙනවා හරි අපේ third solution එක තමයි ඔයාට යන්න වෙනවා C එකේ program files වල node.js. මොකද මේ solution දෙකම හරි ගියේ නැත්නම් මේ npm file එකයි npm cmd file දෙකයි open කරගන්න. open කරගෙන මෙතන මේ prefix -g කියන එක ඔයාලා change කරගන්න location equal global කියලා. ඊට පස්සේ save පාරක් දාන්න දෙන්නේ නැද්ද? ටිකෝසේ හෝ මේක හරි. එතකොට මට මේ normal code මේ notepad එකකින් edit කරන්න දුන්නේ නැහැ. ඒක නිසා මම මෙතන මේ edit කරලා තියෙන්නේ G එක location global කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ එතකොට මම මේ open කරගත්තේ npm file එක. එතකොට මේකේ save කරන්න දෙන්නේ නැහැ. මෙතන මේක record කරන්න දෙන්නේ නැහැ. මේ මෙතන මට normal මේ text editor එකෙන් save කරන්න දුන්නේ නැති නිසා මම මෙතන මේ retry as admin ගිහිල්ලා දුන්නා. ඊළඟට ආයෙ ඉතුරු
ෆයිල් එකත් ඔයාලා ඕපන් කරගන්න cmd එක. ඒකෙත් මේ prefix g කියන එක change කරගන්න ඕන මේ global කියන එකට. ඊට පස්සේ මේක අපි save එකක් දෙන්න. ඒතර admin විදිහට කියලා save කරනකොට මේ recording එක නතර වෙනවා. හරි. දැන් save වෙලා තියෙන්නේ. දැන් අපි බලමු දැන් වැඩේ හරිද කියලා. npm version කියලා. දැන් හරි ගියා. හරි. ඒ ඔන්න ඔය විදිහට ඔය ක්‍රම තුනෙන් එකකට හදා ගන්න වෙනවා. නැත්නම් ඔයාට මොරටුවේ course එක විභාගේ පාස් වෙන්න පුළුවන් වෙයි. නමුත් මේ හරියට ඒක තියෙන exams ටික හරියට complete කරලා හරියට මේ angular ටික කරගන්න වෙන්නේ. ඉතින් බලන්න ඕක කරාට පස්සේ මේ products module ටික මෙතනට add කරගන්න පුළුවන් වෙයිද කියලා. ඉතින් මේකත් හරි ගියේ නැත්නම් අනිවාර්යයෙන්ම university එකට පොඩ්ඩක් contact කරලා ඒගොල්ලන්ට කියන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මේ course එකේ second module එකේ ඒක අපිට මොකක් හරි solution එකක් දෙන්න කියලා. ඉතින් මම කියපු solution එක ඕකයි angular එක npm එක හරියට ඒකේ තියෙන bugs ඇරලා install කරගන්න. ඉතින් අනිත් එක courses පහම කරපු කට්ටියට මම හිතන courses 6ම කරපු කට්ටියට තව course 6ක් දෙනවා කියලා කියන. ඉතින් අපි හරි ආසාවෙන් බලන් ඉන්නේ මේ ඉතුරු course 6 දෙනකන් ඒකත් කරන්න. දැනට මම නම් දෙවෙනි course එක ඔන්න මෙන්න ඉවර කළා විතරයි. ඊළඟට තුන්වෙනි එක තියෙනවා. කොහොමම මේක මේ හරි ෂෝක් මේ ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න කට්ටිය self study කරන කට්ටිය. එහෙමනම් හැමෝම subscribe කරන්න. අලුත් කට්ටිය ඉන්නවනම් subscribe වෙන්න. අපි කරන්නේ investment videos සහ මේ කියන්නේ coding සම්බන්ධ development සම්බන්ධ web development සම්බන්ධ coding සම්බන්ධ videos අපි දානවා හිටපු ගමන්. ඉතින් මේ දවස්වල videos ගොඩක් දාන්න බැරි වුණේ මේ කාර්යබහුලත්වය නිසා. හැමෝටම ජය වේවා.